ලංකා ඉංජිනේරි YouTube channel එකට ආවඩක පිළිගන්නවා. අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අප නිර්මාණය කරපු නිවසට පොළව නිර්මාණය කරන්නේ කොහොමද කියලා. දැන් අපි ඕබිට් එකෙන් මේ ආකාරයට අපි නිර්මාණය කරපු පොළව මම ඔයාලට පෙන්නන්නම්. මේ තියෙන ටයිල් නිර්මාණය කරලා මේ පොළව නිර්මාණය කරපු කොටසට ඊට පස්සේ මේ ආකාරයට අපිට කාමර සහ ශාලේ මේ හැම කොටසම මේ විදිහට බලා ගන්න පුළුවන්. දැන් අපිට අපේ සැලැස්ම නැවත අවශ්‍ය වෙනවා මේ පොළව නිර්මාණය කරගන්න එකට. සැලැස්ම අපි නිතරම මේ ආකාරයට අපි ගිනත් තියා ගන්න ඕන. අපි දැන් මේ සැලැස්මේ කොපි කරගන්න යන්නේ කැමරා යනවා ස්ටෑන්ඩඩ් view එකට ටොප් යනවා. ටොප් ගිහිල්ලා තමයි අපි මේකේ කොපි එකක් ගන්න ඕන. සම්පූර්ණ සැලැස්ම මේ විදිහට අපි අර ගන්නවා. මේ ආකාරයට අපි කොපි එකක් තියාගත්තට පස්සේ ගුණන් දේවල් අපිට ඉරේස් කරගන්න වෙනවා. අපි මුලින්ම වහල ඉරේස් කරගන්නවා. ඊට පස්සේ මේ සෙක්ෂන් ඇඳගත්ත ලයින් ඉරේස් කරගන්න අපිට මුලින්ම ලේසියි මෙන්න මෙතන ඉඳලා මේ ඇතුළ කොටස් සේරම එකවර පෙන්නලා ඒකන පිට ලයින් එක අපිට ඕන. මේ ඉඳලා අපි ඒ කොටස ඉවත් කරගත්තා. මේ විදිහට ඉවත් කරගත්තට අපි නැවතත් අපිට මේ කොටස හිස් එකක් නිසා රෙක්ටැංගල් එකකින් මේ කොටස පුරව ගන්න ඕන මේ විදිහට. නැත්තම් අපිට මේක ගන්න බෑ. අපි නැවත යනවා කැමරා ස්ටෑන්ඩ් view යටතේ අපේ 3D view එක ගන්නවා. දැන් ඔයාලට පේනවා අපි නිර්මාණය කරගත්ත රෙක්ටැංගල් එක තමයි මේ පේන්නේ. අපි දැන් මේ push pull tool එකෙන් අපිට මේකේ ඝනකම දෙන්න ඕන. අපි ඝනකම දෙනවා අඩි 1ක් කියලා. අඩි 1ක් කියලා දීලා අපි මේ කොටස group කරගන්න ඕන. අනිත් කොටස් අහුවෙන්නේ නැති වෙන්න group කරගන්නවා. group කරගත්තට පස්සේ මෙන්න මෙතන මේ මුල්ලේ ඉඳලා අපි ගිනිහිල්ල මේ අපේ නිවසේ මෙන්න මෙතන මේ මුල්ලෙන් අපි තියෙනවා. දැන් අපි නිර්මාණය කරගත්ත පොළව කොටස මෙන්න මේ ආකාරයට දකින්න පුළුවන්. තාම ටයිල් මුකුත් අල්ලලා නැහැ. ටයිල් අල්ලන්න පෙර අපිට තියෙනවා මෙන්න මේ මේ පොළවේ මේ කොටස 0.75 බැගින් හැම පැත්තටම එළියට වැඩි කරගන්න. අපි group කරපු නිසා double click කළා තමයි අපිට වැඩි කරගන්න පුළුවන් වෙන්නේ. මේ කොටස අපි මුලින්ම කළ බලමු. push pull වලින් මේ විදිහට 0.75 දෙනවා. ඊට පස්සේ නැවතත් මේ කොටස push pull යනවා 0.75 දෙනවා. ඊට පස්සේ අපි නිවස මේ පැත්තට රොටේට් කළා. මේ කොටස් ටිකත් මේ ආකාරයට 0.75 බැගින් වැඩි කර ගන්න ඕන. ඊපස්සේ නිවසේ පිටුපස කොටස ක්ලික් කරලා 0.75 බැගින් ඒ පැත්තත් අපි නිර්මාණය කරගත්තා. ඊට පස්සේ අපිට තියෙන මේ කොටසට ටයිල් ටික නිර්මාණය කරගන්න. විඩෝ ඩිෆෝල්ට් වේ ෂෝට් වේ කියලා දෙන්න. මේ විදිහට අපිට ඩිෆෝල්ට් වේ එනවා. අපි දැන් මෙන්න මෙතන ක්ලික් කරලා ටයිල් කියන එකට දාගන්න ඕන. මේ නිවසට ගැලපෙන මෙන්න මේ ටයිල් එක මම කලින් නිර්මාණය කරලා තියෙන දේ කොටස.
මොකද මේ විත්තියට ගැළපෙන ආකාරයට තමයි අපි ටයිල් එක නිර්මාණය කරගන්න ඕනේ. මෙන්න මේ ටයිල් එක මම අරගන්නවා. ටයිල් එක අරගෙන මේ විදිහට අපි ටයිල් කොටස නිර්මාණය කරගන්නවා. දැන් අපි මෙන්න මේ ආකාරයට පොළොව නිර්මාණය කරගත්තට මේ බාත්รูම් එකේ තියෙන පොළව අඟල් 6ක් 5ක් තියෙන මෙන්න මේ ග්‍රවුන්ඩ් ලෙවල් එකට වැඩිය. ඒක නිසා දැන් මම අර කලින් නිර්මාණය කරගත්ත මෙන්න මේ නිවසට මම ඒක කරගත්තේ නැහැ. දැන් මම මේක කරන ආකාරය පෙන්නන්නම්. සම්පූර්ණ මේ අපි පොළොව කොටස ක්ලික් කරාම සම්පූර්ණ එක තලයක් පෙන්වන්නේ. ඒක නිසා අපිට වෙනවා මෙන්න මේ විදියට ඇතුලේ මේ බාත්รูම් එක කොටසට කුඩා රෙක්ටැන්ගල් එකක් නිර්මාණය කරගන්න. අපි ඔබිට් එකෙන් හොඳට අපේ මේ බාත්รูම් එකේ මේ පොළව මේ විදිහට පැහැදිලිව අරගෙන zoom කරලා මෙතන ඉඳලා රෙක්ටැන්ගල් එකක් ඇඳ ගන්නවා. මේ රෙක්ටැන්ගල් එක ඇඳගත්තට පස්සේ ඔයාලට වෙනවා මෙන්න මේ කොටස අපි ක්ලික් කරාට පස්සේ මේ සම්පූර්ණ අපේ ගෙබිමෙන් මේ කොටස වෙන් වෙලා තමයි අපට අරන් තියෙන්නේ. දැන් අපි ඊට පස්සේ අපි push pull tool එකෙන් අපි මෙන් මේ විදිහට පහතට මේ කොටස ගෙනිහිල්ලා අඟල් 6 කියලා දෙන්න. දැන් ඔයාලට වඩාත්ම පැහැදිලි යති කොහොමද මේ කොටස කරගත්තේ කියලා. මේ ඔයාලට පේනවා දැන් මේ සම්පූර්ණ මෙතන පිරීලා තිබුණොයි කොටස අඟල් 6ක් 5ක් තුනයි. ඊට පස්සේ මෙන්න මේ බිත්ති නැවතත් අපට මෙන්න මේ විදිහට 0.75 බැගින් මේ වටේ බිත්ති කොටස් ටික නිර්මාණය කරගන්න ඕන. බාත්รูම් එක ඇතුලේ නැවත මේ කොටස පෙන්නනවා 0.75 කියලා දෙනවා. නැවතත් අපි රොටේට් කරන මෙන්න මේ ඊළඟ බිත්ති කොටස් ටිකත් 0.75 බැගින් වැඩි කර ගන්න ඕන. දැන් ඔයාලට හොඳට පැහැදිලි වෙන්නේ නැති අපි කොහොමද පොළව නිර්මාණය කරගත්තේ කියලා. දැන් මට අවශ්‍යයි මේ බාත්รูම් එකේ පොළවට වෙන ටයිල් එකක් නිර්මාණය කරගන්න. මේ කොටස ඩබල් ක්ලික් කරලා අපේ බාත්รูම් එකේ කොටස මේ විදිහට ක්ලික් කරනවා. එතකොට ඔයාලට පේනවා පැහැදිලිව ඒ කොටස විතරක් ක්ලික් වෙලා තියෙනවා. අපි බලමු වෙන ටයිල් ඩිසයින් එකට ගිහිල්ලා අපි මෙන්න මේ ඩිසයින් එක ගන්නවා. දැන් ඔයාලට පේනවා වෙනස් ආකාරයේ ටයිල් එකක් තමයි ඒකට අපි දැම්මේ. zoom කරලා බලමු. මේ දෙපසට මේ ආකාර නිර්මාණය කරගත්ත මේ 0.75 දීලා නිර්මාණය කරගත්ත කොටසට අපි කියන්නේ තෙත් නිවාරණ වැටිය කියලා සිංහල භාෂාවෙන්. අපි ඒ කොටසටත් මේ ටයිල් ඩිසයින් එක දෙනවා. අපි මේ පැත්තත් අපි මේ ඩිසයින් එක දෙනවා. zoom කරලා ඔන්න ඔය විදිහට තමයි අපේ බාත්รูම් එකට අපි වෙනස් ආකාරයේ ටයිල් එකක් නිර්මාණය කරගත්තේ. එතකොට ඊට පස්සේ අපි මේ විදිහට නිර්මාණය කරගත්ත එකේ මෙන්න මෙතන මේ ගැට්ටට අපි දුන්නොත් සම්පූර්ණ මුළු ගෙබිමටම මේ ඩිසයින් එක යනවා. ඒක නිසා අපට මේ මේ කොටස් වලට වෙනම රෙක්ටැන්ගල් නිර්මාණය කරලා ඉවර වෙලා තමයි ඔබිට් එකෙන් හනගමු. රෙක්ටැන්ගල් නිර්මාණය කරලා ඉවර වෙලා තමයි අපට මේ ඩිසයින් එක දෙන්න වෙන්නේ. දැන් බලමු අපි දීලා මෙන්න මෙතන මේ කොටසට දැන් එතකොට ඔයාලට පේනවා මුළු ගෙබිමටම ගියේ නැහැ. ඒ විදිහට අපි වෙනම රෙක්ටැන්ගල් නිර්මාණය කරලා තමයි අපට මේ කොටස හදා ගන්න වෙන්නේ. දැන් මම එහෙම රෙක්ටැන්ගල් එකක් නොදී ඔයාලට කරලා පෙන්නන්නම් මේ ඩිසයින් එක. එතකොට මුළු ගෙබිමටම ඒ ඩිසයින් එක යනවා මේ මේ විදිහට. අපිට වෙනම රෙක්ටැන්ගල් එකක් නිර්මාණය කරලා තමයි මම කලින් කිව්ව ආකාරයට අපිට මේ ටයිල් ඩිසයින් එක දෙන්න වෙන්නේ. නැවතත් මේක
undo කරනවා. මෙතන ඉඳලා මේ දක්වා. එතකොට සමහර වෙලාවට මේ මේන්දියට දුන්නාම මේ කොටස වැහිලා යන්න පුළුවන් නැවතත් අපි මේ කොටස ටච් කරලා delete key එක press කරාම නැවතත් කලින් තිබුණ ආකාරයට එනවා. විදියට ටයිල් එක දෙනවා. ඊට පස්සේ අපි නැවත මේ පැත්තටත් ඒ ආකාරයටම rectangle එකක් නිර්මාණය කරගන්නවා. මේ දෙට වැහිලා ගියොත් අපි මේ කොටස click කරලා delete key එක press කරනවා. නැවතත් අපි මේ පැත්තට ඒ design එක දෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන මේ කොටස් අපි ඒ කියන්නේ මුළු අපි වෙනම ඇඳ රෙක්ටැංගල් එකේ මුල්ල මේ විදිහට අපි ඉරේස් කරලා දානවා. නැවත මේ කොටස. ඊට පස්සේ අපි නැවතත් මෙන්න මෙතන මේ කොටස මේ විදිහට මුල්ල ඉරේස් කරලා හදා ගන්නවා. දැන් අපි බාත්รูම් එකේ ටයිල් කොටස අල්ලන්න ඉවරයි. පස්සේ අපි මේකට කොමඩ් එහෙම ගෙනල්ලා මේකට සම්බන්ධ කරන්නේ කොහොමද කියලා පස්සේ මම ඔයාලට කියලා දෙන්නම්. මෙන්න මෙයාකට තමයි අපි බාත්รูම් එකට පොළව අඟල් 6ක් පහත් කරලා වෙනම ටයිල් කොටසක් නිර්මාණය කරගත්තේ. ඉතින් මම හිතනවා අද පොළව නිර්මාණය කරපු වීඩියෝ එක ඔයාලට ගොඩක් හොඳට පැහැදිලි වෙන්න ඇති කියලා. ඉතින් මගේ වීඩියෝ එක හොඳනම් ලයික් කරන්න, channel subscribe කරන්න, bell සලකුණ click කරන්න. ඉතින් වීඩියෝ වලදී හමුවෙමු. ස්තුතියි.